හැමෝම ආදරෙන් පිළිගන්නවා අදත් මගේ YouTube channel එකට. ඉතින් මං හිතනවා ඔයගොල්ලෝ හොඳින් ඇති කියලා. ඉතින් අද මගේ ෆ්‍රිජ් එක තමයි මම අස් කරන්න යන්නේ. ඉතින් ඒකේ තියෙන ඕන නැති දේවල් අයින් කරලා එක්ස්පයර් වෙච්ච දේවල් ඒ ටික අයින් කරලා ෆ්‍රිජ් එක ටිකක් අස් කරගන්න යනවා. මොකද මම සාමාන්‍යයෙන් ගෙදරට බඩු ගේන දවසට කලින් ෆ්‍රිජ් එක ටිකක් අස් කරගන්නවා. ඉතින් ඒකම තමයි මම LD එකෙන් ගත්ත පළතුරු ටිකක් තියෙනවා. එලවලු දෙක තුනකුත් තියෙනවා. ඒ ටිකත් මම හොදලා ෆ්‍රිජ් එකට දාගන්නවා. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ මගේ වීඩියෝ එක ඉවරනකම්ම මාත් එක්ක එකතු වෙලා ඉඳී කියලා. ඉතින් ඒකම තමයි අදරෙන් මතක් කරනවා තාමත් මාව subscribe කරලා නැත්නම් මාව subscribe කරන්න කියලා. ඉතින් ඒකම ළඟ තියෙන bell icon එකත් click කරන්න. එතකොට මම අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් ඔයගොල්ලන්ට මගේ වීඩියෝස් බලන්න පුළුවන්. ඉතින් අපි දැන් බලමු මම කොහොමද ෆ්‍රිජ් එක අස් කරගන්නේ කියලා. මෙතන මම ටිකක් තියාගත්තා. ඉතුරු ටික මෙතනින් තිබ්බා. දැන් මම ඉක්මනට මේ ටික අස් කරගෙන ඒකටම ෆ්‍රිජ් එක මම ටිකක් පිහනවා. පිහලා ඊට පස්සේ මේ ටික අස් කරලා දාගමු. ඒකම තමයි දැන් මේ සිකුරාදා ඔන්ලයින් ඕඩර් කරපු බඩු තියෙනවා. ඉතින් ඒවත් එන්න ඕනේ. ඉතින් එතකොට මම වීඩියෝ එකක් කරන්නම්. මේ සැරේ මම ටිකක් වැඩිපුර දේවල් ගත්තා. ඊට පස්සේ එලවලු පළතුරු සතියෙන් සතිය ගන්නවා. මාසෙකට වඩා තියාගන්න පුළුවන් දේවල් තමයි ටිකක් වැඩිපුර ගත්තේ. ඉතින් මම අද මේක තමයි පාවිච්චි කරන්නේ. ගොඩක් වෙලාවට මම මේ බ්‍රෑන්ඩ් එකේ ස්ප්‍රේ එක තමයි පාවිච්චි කරන්නේ. කබඩ් වලට, එතකොට පොඩි අයගේ සෙල්ලම් බඩු වලට, ඒ වගේ දේවල් මේසෙට එහෙම පියන්න මේක තමයි පාවිච්චි කරන්නේ. මෙන්න මේ නාපිසාන් කියන බ්‍රෑන්ඩ් එකේ.
ඉතින් මම දැන් මේ විදිහට රස කරගෙන ඉවරයි ඔක්කොම. මෙතන තියෙනවා කැරට්. ගෙදර තිබ්බ නිසා මම ගෙනාවේ නෑ. ඒක ඉතින් මම සුද්ධ කරලා මේ විදිහට වතුර දාලා මේ බෝතලේ තිබ්බා. මම මීට කලින් මේ විදිහට කරලා තියෙනවා. ඉතින් ටික දවසක් අපිට තියාගන්න පුළුවන්. කිසිම දෙයක් වෙන්නේ නැහැ. මේ විදිහට තියාගත්තාම. ඉතින් එකක්. ඊට පස්සේ මෙතන තියෙනවා බ්ලූබෙරි. ඒවත් මම හොදලා ටිකක් වතුර පියලා තමයි දැම්මේ. මෙතන තියෙනවා අමු මිරිස්. ඒකත් මම හොදලා පිහලා දාගත්තා. මම මේක දැම්මම වහන්නේ. මේක තව චූට්ටක් නැටි ටිකක් තෙතට වගේ තියෙන නිසා මම ටිකක් තියෙනවා. මම නැටි අයින් කරේ නැහැ. මේ විදිහටම මම දානවා. ඒකක්. ඊට පස්සේ මෙතන තියෙනවා ස්ට්‍රෝබෙරි. ඒකත් මම මේ විදිහට කපලා දාගත්තා. ඉතින් එතකොට මට ලේසි. ඊට පස්සේ මෙතන තියෙනවා බ්‍රොකොලි. ඒකත් මම සුද්ධ කරලා කපලා හොදලා තියෙන්නේ. වතුර අයින් කරලා. ඉතින් ඒ ටික තමයි. ඉතින් දැන් මම ෆ්‍රිජ් එකට මේ ටික දාගන්නවා. මිරිස් එක මම තව චුට්ටෙන් දාගන්නවා. ඒක ටිකක් තව වේලෙන්න තියලා මේ විදිහට. ඉතින් මේ ටික තමයි. ඉතින් මම හිතනවා ඔයගොල්ලෝ මගේ වීඩියෝ එකට කැමති වෙන්නේ නැති කියලා. ඉතින් මගේ වීඩියෝ එකට කැමති නම් ලයික් එකක් දාන්න. ඒ වගේම තමයි මම තාමත් subscribe කරලා නැත්නම් මාව subscribe කරන්න කියලා ආදරෙන් ඉල්ලනවා.